පාඩම් වුණා. අතු දාන ගමන් බබුවට යන්න හම්බුණා. ඊට පස්සේ ඒක හිතුවා. අත නය දැම්මා. නය දැම්මා ඒකට. හිතෝරේ ඒතර. නය තුර ඒට බලුවා. ඒක මැරුණා. ඔව්. ඊට පස්සේ හාවලා ඔට්ටු ලැබුවට හදිනා. හා වගේ එකේ. ඔව්. ඊට පස්සේ ඒක ඔප්පර හදලා. ඔක්කොම හැදිලා. ඔව්, ඔප්පර හදලා. ඔක්කොම ටික කැඩුවා ලොකු ගෙඩියක්. හා. ඊට පස්සේ? ඊට පස්සේ හදලා ඉන්දි බලන් ඉන්දි බලන් කියලා පොල් දාලා. පොල් ගෑවා. ඔව්. ඒව මිරිගුවා. ඊට පස්සේ හදලා හදුවා. කිරිබත් හැදුවා. හොඳයි. කිරිබත් සුවඳයි. ඔව්. ඊට පස්සේ නෑ නෑ නෑ, ඊට කලින් මොකක් හරි වුණා නේද? හාවව කොහෙද යැව්වේ? නෑ. හාවව කොහෙට හරි යැව්වා නේ නරියා. මොකක් කියලාද යැව්වේ? හන්ද හොර එන්න කියලා. මොන කැන්ද කොළද? තට්ට තට්ට හන්ද හොර. නට්ට නැති කැන්ද කොළ. ගේන්න කියලා කොහෙටද යැව්වේ? එළියට. එළියට. කැලේට. ඔව්. ඊට පස්සේ හම්බුණාද? නෑ. ඊට පස්සේ? ඊට පස්සේ නය පිටන් හාර තියලා තිතත්. ඈ? ඔව්, හාර තියලා තිතත්. ඔව්, ගොඩක් කාලා තිතක් තියලා. ඔව්. ඊට පස්සේ? ඊට නෑ. කියන්න. ඔව්. මඩ හඩුවා කිරිබත් ටික හොව්වා. ඔව්, ආව ඇහුවා කෝ කිරිබත් ටික කියලා. ඊට පස්සේ? ඊට පස්සේ ටිකක් තියලා. ටිකයි තියෙන්නේ. ඔව්. ඊට පස්සේ නරියා මොකද්ද කරගෙන තියෙන්නේ? ඔක්කොම ටික කාලා? පොයි පොඩ ඒ පැත්තට දාලා. කොයි පැත්තටද? කොහෙටද? පුපුවටද. පුපුව එකට කොවුන් උඩක් ගාගෙන. ඔව්. ඊට පස්සේ? ඊට මේ ඒ මෙන්න. මෙහෙම ඩොයියගෙන ඉන්නා. ඊට පස්සේ? ඊට පස්සේ දොඩ මාම දන්නට කාණ්ඩය පොයි බුඩ රරුවා. ඉරි දියා හැල් තවන දිදි දියා. පොල් මුට්ට ගැලෙව්වා. ඊට පස්සේ ජීජි ගියා. හැම තැනම ජීජි ගියා. ඊට පස්සේ? ඉතින් බීච් එකට දිදි නාව්වා. බීච් එකට එක්කන් ගිහින් නාව්වා. හරෙන් බීච් පිටට දාලා ආවා. කණින් ඇඳන් බීච් එකට ගිහිල්ලා දාලා ආවා. ඔව්. ඒකද කතන්දරේ? නෑ නෑ, බීච් එකෙන් අරන් ආවා. ආයි ගෙදර අරගෙන ආවා. ඔව්. හෝදගෙන. ඔව්. ඒකයි කතන්දරේ. ඔව්. ඔව්. ලස්සන කතන්දරයක් කිව්වේ අනේ ඔයා. ජිජි.